හෙලෝ යාළුවනේ, අද මම අරගෙන ආවේ ඔයාලට හෙඩ්ෂොට් එකක් ගහන්න හොඳටම අමාරු නම්, හෙඩ්ෂොට් එක ගහන්න ගොඩක් අමාරු නම් ඉතින් පොඩි ඇප්ලිකේෂන් එකක් අරන් ආවා. ඒක දාගෙන ගහන්න, ගහලා බලන්න මොකද වෙන්නේ කියලා. මම දන්න තරමින් ටිකක් වදිනවා හෙඩ්ෂොට්. ඔයාලා ඒක දාගෙන ගහලා බලන්න. එහෙනම් අපි යම් මොකද්ද ඒක කියලා බලන්න. ඔයා ඉස්සෙල්ලාම යන්න Play Store එකට ගිහලා සර්ච් කරන්න මැක්‍රෝ කියලා. මැක්‍රෝ කියලා ගහපුවාම ඕන් ඔය ඇප් එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඕන් ඔය ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඔයා ඉස්සෙල්ලාම ඕන් ඔක ඕපන් කරලා ගිහිල්ලා ඕන් ඔය ඇඩ් එකක් එනවා. ඔය මගුලේ ඇඩ් එක මචං එන්නේ එන කේස් එකක් යනවා. ඕක මචං දෙතුන් පාරක් ආන් එහෙම කර කර තුන් නම් ඇඩ් එක මෙව්ව වෙනවා. ඒක වෙනකන් ඔයාලා කරලා කොහොම හරි ගේමක් ගහලා ඒ ඇඩ් එක ප්ලේ කරගත්තා නම් වැඩේ ගොඩ. මචං ලයින් එකක් ගැහුනට පස්සේ මං නම් ඇඩ් එක ආවා මචං. ඔන්න ඕන්ටම ඇඩ් එක පොඩ්ඩක් ඇඩ් එක යන්න කියලා මචං අපිට කරන්න දෙයක් තියෙනවා. උඹලට මතක නම් උඹලා මේ ගේම් එකේ කස්ටමර් ඩේ පවර් බටන් එකේ සයිස් එක මට මතක නෑ, මං ඔච්චර ගහනවා. දැන් මචං මං යනවා මචං, යන්න ඕනේ ගේම් එකට. ගේම් එකට යන්න ඕනේ. ඔන්න ඕකයි මචං කොච්චර ගැහුවම මතක නෑ මොන මගුලක්ද. හරි අපි සේපට් එක යමන් ගේම් එකට. මචං ටක් ගාලා ගේම් එකට ගිහිල්ලා බලද්දි පවර් බටන් එකේ සයිස් එක මචං 58 වුණා. 58 මචං එහෙම්මම අපි බැක් කරලා යමන් ආ ඇප් එකට. ඇප් එකට ගියා මචං. ඒ රෙඩ් ඇඩ් එක තවත් යනවා, කමක් නෑ ඇඩ් එක ඉවර වෙයි මචං. අපි දැන් ඕක දෙන්න ඕනේ මචං. ඇලෝ. ඇලෝ දීලා සෙටින් එකට යනවා. සෙටින් එකෙත් ඔය මැක්‍රෝ ඇප් එකේ ගිහිල්ලා ටික් එක ඔන් කරගෙන ඔයා කියන්න ඔයාට එතකොට බටන් එක ඔබපු ගමන් මචං එනවා ඕක. ඕකේ මචං ඔය මං උඩම වැඩි කරන එක වැඩක් නෑ අපිට. ඔය යට දෙවනියට වැඩි කරන එක ඔබ දාගන්න ඕනේ මචං. ඔබේ පවර් බටන් එකේ සයිස් එක. සයිස් එක මචං මගේ 58 තිබ්බා. ඊපස්සේ ඔය උඩම මං වැඩි කරන එකක් දාගෙන මචං 58. ඒකේ මචං ඉලක්කමක් එන්නේ නෑ. ඒක අර 58 ගානම දාහන්. ඊපස්සේ සේව් එකට මචං ඔයා ඕක සේව් කරන්න ඕනේ 100 දාලා. ඔව් 100 දාලා සේව් කරන මචං අපි දැන් ගේම් එකෙන් ඇප් එකෙන් බැක් වෙන්න බෑ. ඇප් එකෙන් කෙලින්ම බැක් වෙන්න ඔය තියෙනවනේ මචං බැක් වෙන සලකුණක්. ආන් ඒක මචං උඹලා යමල්ලා ගේම් එකට. ගේම් එකට ගිහිල්ලා මචං ඔතනින් දාගෙන ඕක මචං පවර් බටන් එක ළඟට. පවර් බටන් එකට දාගෙන මචං ප්ලේ කරලා මචං. හෙඩ්ෂොට් වදිනවා. 150ක් හෙඩ්ෂොට් වදිනවා. වගකීමෙන් කියන්නේ මාත් ඕක දාලා ගහලා තියෙනවා. දැන් ගහන්නේ නෑ ඉතින් ගහනවා නිකම්ම. ඕක වදිනවා අනිවාර්යෙන් ඔබලා දාලා බලහල්ලා. එහෙනම් මම යනවා තව වීඩියෝ එකකින් වැදගත් වීඩියෝ එකකින් සෙට් වෙමු. ඔයාලට දැනගන්න ඕන දේවල් මට කමෙන්ට් එකක් දාන්න. සබ් කරන්න, සබ් කරලා අනිවාර්යෙන් සපෝට් එකක් දෙන්න. එහෙනම් යාළුවනේ අපි ගිහින් එන්නම් පස්සේ දවසක ආයෙ සුපිරිම සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් ජය වේවා. හෝ හෝ යාළුවනේ ඔයාලට ගේමින් ලෝකෙ, ඔයාලා බිස්නස් ලෝකෙ, Facebook profile picture, YT profile picture, YT thumbnail ඔයාලට ඕනම දෙයක් අපෙන් හදාගන්න පුළුවන්. ඔයාලට ඕන විදිය කියලා ඔයාලට ඕන විදියට අපෙන් ඔයාලට හදාගන්න පුළුවන්. අපේ ස්ටෝර් එක ඕපන් වෙලා තියෙන්නේ. ඔයාලට ගන්න තියෙන මෙච්චර මං දාන නම්බර් එකට මැසේජ් එකක් දාලා අපේ ග්‍රූප් එකට සෙට් වෙන්න මං කමෙන්ට් එකේ දාන්නම් අපේ ග්‍රූප් එකේ ලින්ක් එක. එහෙනම් සෙට් වෙලා ලස්සන ලෝගෝ එකක් අපෙන් ඔයා හදාගමු. එහෙනම් බයි බයි.